හායි යාළුවනේ, අද අපි අරගෙන ආවේ Cicapaste B5 කියන බාම් එක. ඉතින් ඔයාලට ඩ්‍රයි ස්කින් එකක් තියෙන කෙනෙක්ට නම් ඉතින් විශේෂයෙන්ම හොඳම හොඳ ක්‍රීම් එකක්. ඉතින් ඩොක්ටර්ස්ලා පවා අංක එකේ භාවිතා කරන ක්‍රීම් එකක් තමයි මෙන්න මේ Cicapaste balm එක. ඉතින් ඔයාලත් අරගන්න. ඉතින් ඒ වගේම මේ තිරේ සෑම විස්තරයක්ම මම දාලා තියෙනවා. ඉතින් කෙටියෙන් ඔක්කොම විස්තර කරන්න වෙලාව මදි නිසා ඉතින් ඒ වගේම ඉතින් ඔයිලි ස්කින් තියෙන අයට නම් මේ ක්‍රීම් එක හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයිල් ස්කින් තියෙන කෙනෙක් නම් මේක පාවිච්චි කරන්න හොඳ මදි. ඉතින් ඩ්‍රයි ස්කින් අයට නම් 100ට 100ක්ම හොඳ ක්‍රීම් එකක්. ඉතින් ඔයත් අරගෙන පාවිච්චි කරලා බලන්න. ඉතින් ඒ වගේම ඔයාලා පාවිච්චි කරලා තියෙන කෙනෙක් නම් අනිවාර්යෙන්ම හොඳ නරක පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඒක තවත් කෙනෙක්ට හොඳ වේවි. ඉතින් සුබ දවසක්, අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු.